සුබ දවසක් කියලා පිළිගන්නවා සේල් හෝම්ලෑන්ඩ් YouTube channel එකට. අද අපි අරගෙන ආවේ කොළඹ හොරණ බස් පාරේ කුඹුක ප්‍රදේශයේ තියෙන අංග සම්පූර්ණ නිවසක්. ගජස් 10ක් තියෙනවා. මෙහි මිල ලක්ෂ 98යි. මෙහි නිදන කාමර දෙකක්, බාත්රූම් දෙකක්, සාලය, කුස්සිය තියෙනවා. සම්පූර්ණයෙන්ම ටයිල් කරලා තියෙනවා. සිවිලින් ගසා තියෙනවා. වට තාප්ප තියෙනවා, ගේට්ටුව දමා තියෙනවා, ගෙවත්තක් තියෙනවා. CCTV camera හයි කරලා තියෙනවා. ගැනුම්කරුවන් පමණක් අමතන ලෙසට දැනුම් දීමක් කරා. වැඩි විස්තර දැන ගැනීම සඳහා දුරකථන ඇමතුමක් ලබා ගන්න. කුරුණෑගල කැප්පිටිගල මාර්ගයේ බරන්දන මාවතගම ප්‍රධාන පාරට මුහුණ වෙලා තමයි මෙම කඩකාමරය සහිත නිවස තියෙන්නේ. පර්චස් 48ක් තියෙනවා. මෙහි නිදන කාමර හතරක්, සාලය, මුළුතැන්ගෙය, ඕපන් වෙරන්ඩාව, නාන කාමරයක් තියෙනවා. නිවසේ පිටුපස මාස් ගාමන්ට් සේවකයන් සඳහා භාවිතා වන ඇනෙක්ස් කාමර දෙකක් තියෙනවා. එම කාමර වලින් දැනටමත් මාසික ආදායමක් ලබනවා. ඉදිරිපස පිහිටි කඩ කාමරයද කුලියට ලබා දී ඇති බැවින් එයින්ද ස්ථාවර මාසික ආදායමක් ලැබෙන බව තමයි පැවසුවේ. මාවතගම නගරයට ඉතා ආසන්නයි. බරන්දන හන්දියටද ඉතා පහසුවෙන් ළඟා විය හැක. ප්‍රධාන බස් මාර්ගයට මුහුණලා තමයි තියෙන්නේ. මෙහි මිල ලක්ෂ 180ක් කියලා තමයි පැවසුවේ. සින්නක්කර ඔප්පු තියෙනවා. ගැනුම්කරුවන් පමණක් අමතන ලෙසට දැනුම් දුන්නා. වැඩි විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුමක් ලබා ගන්න.